අතැඹුලක් අද කතා බහට ඔයාව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද විවේක හම්බෙච්ච වෙලාවේ මෙන්න මේ විදිහට තමයි මගේ කුස්සිය පේන්න තිබුණේ. හොදපු භාජන පැති දෙකක ගොඩ ගහලා කුස්සිය පිරිසිදු කරගන්න තිබුණා, ලිප පිරිසිදු කරගන්න තිබුණා. ඒත් එක්කම කුස්සියේ ලාච්චු කීපෙකුත් පිරිසිදු කරගන්න අස් කරගන්න කියලා තමයි ඔන්න අද ලෑස්ති වෙන්නේ. ඉතින් මං මේ වැඩ ටික කරන ගමන් අද කතා කරන්න කියලා හිතාගෙන ඉන්නේ රියල් ලයිෆ් ටෝක්. ඒ කියන්නේ දවස ගෙවෙන හැටියට ඒ සිද්ධ වෙන දේවල් ගැන කතා කරන්නයි. මේ ගෙදර ඉඩකඩ ටිකක් අඩුයි අපිට. ඉතින් මට තියෙන pantry space, kitchen space, dining space ඔක්කොම ඒ ටික එකට තියෙන්නේ. ඒ ටිකේ ඉඩකඩ චුට්ටක් අඩුයි. ඉතින් ඒක හින්දා ලස්සනට තියෙන බඩු තියෙන එක තවත් ටිකක් අඩු කරලා අවශ්‍ය කරන බඩු ටික spread out කරලා තියාගන්න තමයි අද මගේ ලෑස්තිය. ඒත් එක්කම කුස්සියේ සමහර තැන් මට ඩීප් ක්ලීන් කරගන්න ඕනේ වෙලා තිබ්බා. ඉතින් ඒ ටිකත් දැන් මේ කරන්න හදන්නේ. සමහරක් දවස්වලට මම මේ විදිහට වෙලාව අරගෙන ගෙදර ආස්පස් කරන වෙලාවල් වලට අහන්න ආස කරන මියුසික් එකක් දාගන්නේ නැතුවම නෙවෙයි. හැබැයි අද මම උදේ මං වැඩ කරලා ඉවර වෙලා නාගෙන හිම මේ දවල් වරුවේ තමයි අස් කරන්න පටන් ගත්තේ. ඇත්තටම අද මගේ නිවාඩු දවස. ඒ වුණාට මට උදේ ක්ලයන්ට්ස් දෙන්නෙක් බලන්න වුණා. ඉතින් අද මම හිතුවා මියුසික් එකක් වෙනුවට මම මගේ හිත දිහා බලාගෙන අස්පස් කරනවා කියලා. ඒකට හේතුවක් තිබුණා. අවුරුදු 11කට විතර ඇත්තටම කලින් මම අහපු ධර්මදේශනාවක ඒ ස්වාමීන් වහන්සේ කිව්වා අපි ගේ දොර අස් කරන වෙලාවල් වලට බලන්න කියලා අපේ හිතත් ඒත් එක්කම පිරිසිදු වෙනව නේද කියලා. ඉතින් මේ බාස්කට් එක ගරාජ් එකේ තිබුණා. මම හිතුවා ඒක අරගෙන ඇවිල්ලා මේ පිරිසිදු කරලා අරගෙන කඩලා ඉවර වෙච්ච පැකට්ස් දාලා තියෙනවා කියලා. ඒවා හොඳට ක්ලිප් කරලා එහෙම නැත්නම් රබර් බෑන්ඩ්ස් වලින් හොඳට ටයි කරලා මේ බොක්ස් එකේ දාලා පැත්තකින් තිබ්බා. දැන් මේ තව බොක්ස් එකක් මේකට දාන්න හදන්නේ කඩපු නැති පැකට්ස්. පල්ලෙහා තව වෙනම ස්ටෝරේජ් කපට්ස් දෙකක් තියෙනවා. ඒ වුණාට මේ මට නිතරම ඕනි කරන දේවල්. ග්ලාස් කන්ටේනර්ස් ටිකක් අස් කරලා වෙනමම ඩ්‍රෝ එකකට දැම්මා. ඉතින් ඔන්න ඔය විදියට ඒ ඩ්‍රෝස් පීලිය අස් කරලා ඉවර වෙලා මම දැන් ඇවිල්ලා ඉන්නේ ලිප පිරිසිදු කරගන්නයි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ හැම දෙයකම පාවිච්චි කරන්නේ එකම ක්ලීනින් සොලියුෂන් එක. මේ බෝතලේ කඩේකින් ගත් එකක් තමයි. හැබැයි දැන් කාලයක් තිස්සේ මේක ඇතුලේ තියෙන්නේ විනාකිරි වලට මම පයින් නීඩල්ස් පෙගෙන්න දාලා ඒ සොලියුෂන් එකෙන් භාගයයි වතුර භාගයයි එකතු කරලා හදාගන්න මගේ ක්ලීනින් ප්‍රොඩක්ට් එක තමයි මම පාවිච්චි කරන්නේ ගෙදර දොරේ හැම තැනක්ම ක්ලීන් කරන්න. බාත්රූම්ස්, කිචන් ටොප්ස්, මේ එතකොට වීදුරු, ජනෙල් ඔක්කොම මම පිරිසිදු කරන්නේ මේකෙන් තමයි.
එහෙම නැති වුනහම මේ පිරිසිදු කාරකවල තියෙන පුදුම කෙමිකල්ස් තොගයක් තියෙන්නේ. ඒවා ස්ප්‍රේ කරලා ටිකක් වෙලා යනකනුත් ගෙදර ඒ කෙමිකල්ස් වල සුවඳ ඒවා තමයි තියෙන්නේ. ඉතින් ඒවා ආශ්වාස කරන්න ඒ තරම්ම හොඳ නැහැ. මේ ලිප පිරිසිදු කරන්න මම පාවිච්චි කරන්නේ බයිකාබනේට් සෝඩා ටිකක් දානවා. මේ බෝතලේ නම් දැන් මම හිතන්නේ කෝල්ස් එකකින්ද කොහෙද ගත්තේ. දැන් අරගෙන මේක දැන් අවුරුදු 2ක් විතර වෙනවා. දැන් මම කරන්නේ මම අර බල්ක් බඩු ගන්න ෂොප් එකක් තියෙනවා. ඒකෙන් මම බයිකාබනේට් සෝඩා ලොකු ප්‍රමාණයක් අරගෙන ඇවිල්ලා ඔය බොටල් එක රීෆිල් කර කර තියාගෙන පාවිච්චි කරනවා. දැන් අවුරුදු 6ක විතර කාලයක් තිස්සේ මම ගෙදර ක්ලීන් කරන කිසිම දෙයකට කෙමිකල්ස් පාවිච්චි කරන්නේ නැහැ. හරීම අඩුවෙන් හරීම කලාතුරකින් තමයි. ඊට පස්සේ කොළ කෑල්ලකින් කිචන් ටිෂු එකක් වගේ එකක් අරගෙන මේ විදිහට ඒ සෝඩා ඒ වගේ ටික අයින් කර ගන්නවා. ඊට පස්සේ අන්තිමට මයික්‍රෝෆයිබර් ක්ලොත් එකකින් හොඳට වයිප් කර ගන්නවා. හැබැයි ඉස්සර මේ ලිප් පිරිසිදු කරන්න තියෙන විවිධාකාර කෙමිකල්ස් ගෙනල්ලා මම පිරිසිදු කරනවා. සමහරක් වෙලාවට ඒවයි ඒ කෙමිකල් ගතිය හරිම සැරයි. දැන් ඉතින් එහෙම නැහැ. මගේ ගෙදර අයයි මමයි ආශ්වාස කරන්නේ විනාකිරි ටිකක් විතරයි. දැන් හදන්නේ මේ ග්‍රිල්ස් ටික පිරිසිදු කරගන්න. ඒත් ඉතින් එකම සොලියුෂන් එක තමයි පාවිච්චි කරන්නේ. මගේ විනාකිරි ක්ලීනර් එකයි බයිකාබනේට් සෝඩායි. හොඳට මේ ග්‍රීස් ගතිය යනවා. මේ විදිහට ගෙදර වැඩ කරනකොට සැරින් සැරේට එළියටත් ඇවිල්ලා එළියෙත් ඉඳගෙන කරන්න පුළුවන් අපිට පොඩි පොඩි දේවල්. ටිකක් සීතලයි මේ දවස්වල මෙල්බර්න්. ඒ වුණත් මං ආසයි මේ විදිහට එන්න. එතකොට මේ හොඳට ෆ්‍රෙෂ් එයා බ්‍රීත් කරන්න පුළුවන්. කුරුල්ල කෑ ගහන සද්ද ඇහෙනවා. අහස පේනවා. ගස්කලම් පේනවා. ටිකක් වෙලා මම මේ විදිහට කාලය ගත කරනවා. ඉතින් ඉස්සෙල්ලම කිව්වනේ හිත පිරිසිදු වෙනවා කියලා මේ දේවල් කරනකොට. ඉතින් ගෙදර පිරිසිදු කළ පළියට කොහොමද හිත පිරිසිදු වෙන්නේ කියලා මම ඒ දවස්වල කල්පනා කරනවා. ඒ මොකද මම ගෙදර වැඩ කරාට මගේ ඔළුවේ තියෙන දහසකුත් එකක් දේවල්. කුස්සිය නම් පිරිසිදු වුණා. හිත නම් එහෙම හිතුව තරම් පිරිසිදුකමක් ආවේ නැහැ. හැබැයි සතුටක් ආවා. කුස්සිය අස්කල ඉවර වෙනකොට බාත්රූම් සෝදලා ඉවර වෙනකොට. ඒ වුණාට මම ටික කාලයක් ඕක කල්පනා කළා හරියට. එතකොට තමයි මට තේරුනේ මේ පිරිසිදු කරන්නේ මම කුස්සිය වුණාට මගේ හිත තිබුණේ වෙන වෙන තැන්වල. ඉතින් මේ වැඩ කරනකොට හිතත් පිරිසිදු කරගන්න පුළුවන් කියලා කියන එකේ තේරුම හැටියට මට තේරුණ දේ තමයි වෙන වෙන දේවල් හිත ඉන්නේ නැතුව කරන වැඩේ ගැන අවධානයෙන් කරනවා කියන එක. ඔන්න ඉතින් බලන්නකෝ මේ විදිහට කරලා දැන් ඔක්කොම අස් කරලා ඉවරයි. දැන් තියෙන්නේ අස් කරන්න පිරිසිදු කරන්න පාවිච්චි කරපු රෙදි කෑලි ටික එකතු කරලා හොදන්න දාන එකයි. මම ඩිස්පෝසබල් ඒවා පාවිච්චි කරන්නේ නැහැ ගෙදර පිරිසිදු කරන්න. මම පාවිච්චි කරන්නේ මේ රෙදි කෑලි සර්වියට්ස්. එහෙම නැත්නම් මම පරණ රෙදි කෑලි වලින් මහගත්ත රෙදි කෑලි. එහෙම නැත්නම් මයික්‍රෝෆයිබර් ක්ලොත් එකක් තමයි මම කුස්සිය පිරිසිදු කරන්න ගෙදර කොහේ හරි පිරිසිදු කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් තවත් කාලයක් ඔය ගැන කල්පනා කර කර ගෙදර දොරේ වැඩ කරනකොට මට තේරිච්ච දෙයක් තමයි මොන දේවල් හිතුවත් කමක් නැහැ. හැබැයි ඒ හිතන දේවල් නිසා මගේ හිත කලබල වෙනවා නම්, මගේ හිත දුකටපත් වෙනවා නම්, මගේ හිතේ කේන්තියක් ඇති වෙනවා නම්, එහෙම නැත්නම් ඉවස ගන්න බැරි විදිහේ දැඩි ආසාවල් ඇති වෙනවා නම්
අන්න ඒ වෙලාවල් වලට මම හිතුවා ඒ දේවල් ගැන හිතලා ඒ වගේ නෙගටිව් දේවල් වැඩි කරනවට වඩා හොඳයි කියලා වර්තමානයේ මං කරන දේ ගැන අවධානයෙන් ඉන්න එක. එතකොට හිත අපිරිසිදු වෙන්න තියෙන අවස්ථාව අඩු වෙනවනේ. මේ ඉතින් හරිය ආඩම්බරෙන් පෙන්නනවා මගේ හවුස් ප්ලාන්ට් එකක්. ඒක හරි ලස්සනට වැවිලා මගේ හිතට ලොකු සතුටක් දෙනවා මේ ප්ලාන්ට් එක. ඉතින් අද දවල්ට ගෙදර කෑමට ඉන්නේ මම විතරයි. ඉතින් මට හිතුණා පොරිච් එකක්ම හදා ගන්න කියලා. ඒකට මම ෆ්ලැක්ස් සීඩ්, චියා සීඩ්ස් එකතු කරලා දැන් හදන ගමන්. ඉතින් ඔන්න ඔය විදියට පෑන්ට්‍රි එකේ ඩයිනින් ඒරියා එකේ විසිතුරු බඩු වෙනකොට මම කළේ මට තියාගන්න ඕනේ බඩු තැන් තැන් වල ලස්සනට තැම්පත් කරලා පිරිසිදුවට අහුරගත් එකයි. පොරිච් එකට මම මේ දවස්වල ෆ්‍රෝසන් බෙරීස් දානවා. ඊට පස්සේ මේක තව හොඳට උයා ගන්න ඕනේ. මොකද මම පොරිච් එකට පාවිච්චි කරන්නේ රෝල්ඩ් ඕට්ස්. ඉන්ස්ටන්ට් එක නෙවෙයි. ඔය එකතු කරන්නේ සිනමන්. හරිම අමුතු රසක්, ඒ වගේම සුවඳක්. මුළු කුස්සියම සුවඳයි කෑමකට සිනමන් එකතු කරනකොට. ඉතින් ඔන්න මගේ පොරිච් එක හදලා ඉවරයි. දැන් අන්තිමටම මේපල් සිරප් ටිකක් දාගන්නවා. මේපල් සිරප් කියලා කියන්නේ ඔය මේපල් ගහෙන් ගන්න සැප් එකෙන් හදන දෙයක්. ඉතින් කැනඩාවේ තමයි මේපල් ගස් වැඩිපුරම තියෙන්නේ. ඒ නිසා කැනේඩියන් මේපල් සිරප් පාවිච්චි කරනවා නම් ඒක ගොඩක් හොඳයි. ඉතින් ඔන්න ඔක්කොම ඉවර වෙලා දුවවත් ඉස්කෝලෙන් අරගෙන ගියා. මට ග්‍රෝසරි shopping ටිකක් කරගන්න තිබුණා. ඒ ටික කරගන්න. ඉතින් ඔන්න ඔය ටික රෙකෝඩ් කරන්නේ අපේ දෝනි. ඊට පස්සේ ගෙදර ඇවිල්ලා ඉතින් එයාට උදව් වුණා මට බඩු ටික අරගෙන එන්න. මම දවස් 2-3කට හදන්න හිතාගෙන ඉන්න කෑම ජාති වලට හරියන්න බඩු ඒව තමයි අද අරගෙන ආවේ. ඉතින් මං අර උදේ කුස්සිය අස් කරනකොට පෑන්ට්‍රි එක සෙට් අප් කරනකොට ඒ වගේ දේවල් කරනකොට මම හිටියේ හුඟක් හිත ගැන අවධානයෙන් නෙගටිව් දේවල් හිතේ වැඩෙන්න දෙන්නේ නැතුව තරහවල් කලකිරීම වගේ දේවල් ඔස්සේ හිත ඇදිලා යනකොට මං ඒව ඇදිලා යන්න දෙන්නේ නැතුව මම වර්තමානයේ වෙන සිද්ධියට හිත යොමුම ඒ විදියට මම වැඩ කරපු නිසා දැන් මේ වෙලාව වෙනකොට මගේ හිත හරියට සංසුන් වෙලා ඒ වගේම හරිම සතුටෙන් තමයි තියෙන්නේ. මෙන්න මේ විදියට ඉන්න පුරුදු වෙනකොට මට දැනුණා ඇත්තටම ගෙදර අස් කරලා ඉවර වෙනකොට එහෙම නැත්නම් අපි කොහේ හරි පිරිසිදු කරලා ඉවර වෙනකොට හිතත් කොයි තරම් පිරිසිදු වෙනවද කියලා. ඒකටම තව චුට්ටක් ඇඩ් වෙනවා මේ විදිහට පුළුවන් තරම් ඕගැනිකලි ජීවත් වෙන්න පුරුදු වෙන එක. ඒ කියන්නේ අර ක්ලීනින් ප්‍රොඩක්ට්ස් අපි පුළුවන් තරම් කෙමිකල්ස් අඩුවෙන් පාවිච්චි කරනවා. ඒක ස්වභාව දහමට ඒ වගේම අපිටත් හිතකරයි. අපි ප්ලාස්ටික් ක්ලීනින් බෝතල් ගෙනල්ලා පාවිච්චි කර වීසි කරනවට වඩා එකම බෝතලයක් අපි කාලයක් පාවිච්චි කරන්නේ. ඊළඟට අපිට zero waste ඉන්න හරි අමාරුයි. හැබැයි අපිට පුළුවන් තරම් අවමයක් අපිට කරගෙන ජීවත් වෙන්න පුළුවන් වෙනවා. ඊළඟට ගෙදර පිරිසිදු කරන්න ඩිස්පෝසබල් දේවල් පාවිච්චි කරනවට වඩා පුළුවන් තරම් රෙදි කෑලි පාවිච්චි කරන එක, සර්වියට්ස් පාවිච්චි කරන එක, ගෙදර ඉතුරු වෙන අයින් කරන ටවල්, බෙඩ් ෂීට්ස් වලින් රෙදි කෑලි මහ ගන්න එක. මම එක සැරයක් ඒ වගේ මම කරන එකක් වීඩියෝ එකක පෙන්නුවා. ආයෙත් සැරයක් මම පෙන්නන්නම් ඒවා කොහොමද මහගන්නේ ඒ වගේ දේවල්. දැන් රෑ කෑම ටික හදන්නේ අද රෑට ගෙදර අයට අවශ්‍යයි කියලා කිව්වේ පේස්ට්‍රීස් කන්න.
ඉතින් මම හිතුවා ඒක හොඳයි කියලා. මටත් ටිකක් අද මහන්සි. ඉතින් මම හිතුවා ඒක ලේසි මටත් කියලා. ඉතින් මම පේස්ට්‍රීස් හදන්න පටන් ගත්තා. පොඩි ටිප් එකක් දෙන්නද? පේස්ට්‍රීස් වලට ටූනා කෑන්ස් දානවට වඩා හොඳ මාළු රසයක් එනවා ටින් මාළු පාවිච්චි කරොත්. ඒ කියන්නේ මැකරල් ගෙනල්ලා පාවිච්චි කරනවා නම්. ඔන්න මෙහි ඉන්න අයට කියන්නේ වූල්වර්ත් එකේ අර මං ගෙනාවා කියලා පෙන්නුව එතන තියෙනවා ඒ මං පාවිච්චි කරන මැකරල් බ්‍රෑන්ඩ් එක. ඒක හරිම රසයි කට්ලට්ස් පේස්ට්‍රීස් වලට දාගන්නකොට. ඉතින් මම මෙන්න මේ විදියට ආකාර දෙකකට මේක ෆෝල්ඩ් කරගත්තා පේස්ට්‍රි ෂීට් එක පොඩි වෙනසක් වෙන්න කියලා. ඉතින් ඔන්න ඔය විදියට තමයි හිතත් පිරිසිදු කරගන්න ගමන් ගෙදරත් පිරිසිදු කරගෙන මගේ දවස මම නෙගටිව් සිතුවිලි වලින් අයින් වෙලා ගෙවා ගන්නේ. ආයෙත් දවසක හම්බ වෙලා කතා කරමු. ගිහින් එන්න. සුබ දවසක්.